Active Plus Centre 1. එහෙමත් නැත්නම් හොරණ පිහිටා ඇති අංශභාග රෝගීන් ඇතුළු ඕනෑම පැරලයිසිස් රෝග සඳහා ප්‍රතිකාර ලබා ගැනීමට පුළුවන් ලංකාවේ හොඳම භෞත චිකිත්සක සහ පුනරුත්ථාපන මධ්‍යස්ථානයයි. මෙහිදී ඔබට පාකින්සන් ඇතුළු අනිකුත් මොළයේ ඇතිවෙන රෝග, සුෂුම්නාව ආශ්‍රිත ස්නායු රෝග වැනි රෝග සඳහා නේවාසික ප්‍රතිකාර ලබා ගැනීමට පුළුවන් වගේම OPD ප්‍රතිකාරද ලබා ගැනීමේ හැකියාව තිබෙනවා. ඉතින් සෑම සිකුරාදා දිනකම කළමනාකාර අධ්‍යක්ෂකතුමා විසින් පවත්වනු ලබන විශේෂ රෝග පරීක්ෂාව තමයි ඔබ මේ දකින්නේ. මෙහිදී රෝගීන්ව ඉතාමත් සියුම්ව පරීක්ෂා කරමින් ඔවුන්ගේ රෝග මූලයටම අවශ්‍ය ප්‍රතිකාර ලබා දීම තමයි මෙම සිකුරාදා දිනයේදී පවත්වනු ලබන විශේෂ රෝග පරීක්ෂාවේ සුවිශේෂීත්වය වන්නේ. නිවැරදි භෞත චිකිත්සක ප්‍රතිකාර සහ අපගේ සුවිශේෂී ප්‍රතිකාර ක්‍රම මගින් එනම් ආයුර්වේද තෛල ප්‍රතිකාර, නිල ප්‍රතිකාර සහ භෞත චිකිත්සක ප්‍රතිකාර ඔස්සේ නිවැරදිව ප්‍රතිකාර සැසිවලට සහභාගි වීමෙන් නිසැකෙන්ම සුව කරන්න පුළුවන්. ඉතින් ඔබට හෝ ඔබගේ නෑදෑ හිත මිත්‍රාදීන්ට මෙවැනි රෝගවලින් පීඩා විඳිනවා නම් ඇක්ටිව් ප්ලස් අපි සමග අදම එකතු වන්න. පැරලයිස් සහ අනෙකුත් රෝග සඳහා ඔබ යා යුතු විශ්වසනීයම තැන. ඇක්ටිව් ප්ලස් භෞත චිකිත්සක සහ පුනරුත්ථාපන මධ්‍යස්ථානය අමතන්න..